ඉතින් ෂාවිද Marvel Cinematic Universe එකට 2021 කියලා කියන්නේ හරියම නිකන් අලුත් අවුරුද්දක් වගේ මුළු අවුරුද්දම පාටි වගේ. ඔව් මොකද ගිය අවුරුද්දේ අපිට අපිට ලොකු කන්ටෙන්ට්ස් ප්‍රමාණයක් Marvel ලගෙන් බලාගන්න උනේ නැහැ. නෑ. ඒත් එක්කම 2021 ජනවාරි මාසේ පටන් ගත්ත වෙලේ ඉඳලා TV series TV series TV series එම ඊළඟ අන්තිම කාලය වෙනකොට ෆිල්ම්ස් උත් මේකට එකතු වෙනවා. ඉතින් මේ වෙනකොට අපිට මොනවාද අවිල්ල දින මේ වෙනකොට අපිට බලා ගන්න පුළුවන් වුණා Wonder Vision series එක ජනවාරි මාසෙම ආව 2021 අවුරුද්ද ඊට පස්සේ Falcon and the Winter Soldier series එක අවිල්ල තිනවා මෙලඟ දීවරුනේ ඔව් මෙලඟ දීවරුනේ ඉතින් ඊළඟට එන්න තියෙන්නේ Loki කියන series එක මේක මේ Loki fans ලට මේක Marvel Cinematic Universe එකේ fans ලට ගොඩාක්ම exciting TV series එකක් කිව්ව මං හරි නේද ශබ්ද අනිවාර්යයෙන්ම ඉතින් මේ series එක ප්‍රධාන වශයෙන්ම ඉතින් කවුද කියලා දන්නව නමෙන් තියෙනවා Loki කියන God of Mischief චරිතයට තමයි ගොඩ නැගිලා තින්නේ Marvel Cinematic Universe එකේ හැමෝම ආදරය කරන villain කෙනෙක් නේ. ඔව් ඒ වගේම මේ series එක තමයි අමිල Marvel විසින් පළවෙනි වතාවට ගන්න villain entry නැත්තම් villain කෙනෙක් දුෂ්ටයෙක් පාදක කරගෙන තේමා කරගෙන යන පළවෙනි project එක මේක. ඔව් obviously Tom Hiddleston ගේ රංගනයත් එක්ක මේකට එකතු වෙන අලුත්ම චරිතත් එක්ක අපිට සුපිරි TV series එකක් මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා නේද? ඉතින් episode 6ක් වගේ පොඩි ප්‍රමාණයක් වුණත් මේක වටේ තියෙන මේ effort එකත් එක්ක බැලුවම පස්සේ අපිට මේක මාර සුපිරි creation එකක් කියලා හිතා ගන්න පුළුවන්. කවුද ශවදු මේක ලියන්නේ? ඔව් මේක ලියන්නේ ඇත්තටම මේ ගොඩක් අය දන්න animation series එකක් වෙන Rick and Morty රචනා කරපු Michael Waldron කියන රචකයා. ඉතින් අපිට අර Rick and Morty ගේ බලා ගන්න පුළුවන් වෙන අර බොහොම timeline ගණනාවක් තියෙන multiverse එකක් ගණනාවක් තියෙන ඉතින් අර අමුතු පිස්සු වැඩක් මේ Loki series එකේ බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතන්න පුළුවන්. ඔව් MCU එකෙන් මේ පාර Kevin Feige ගේ තැනේ හැටියට ආයෙමත් ඇනේ ගහලා තියෙනවා. ඉතින් ජුනි 11 මේ release වෙන්න තියෙන series එකට Wednesdays are the new Fridays. දෙලිවෙතින් පෙළ ගැහෙන්න ඕන නිසා හයිප්ස් ඔන් එකේ අපි තීරණය කරා මේ ඔක්කොම කවර් වෙන ස්පෙෂල් එපිසෝඩ් එකක් විදියට මේ වීඩියෝ එක ගේන්න නේද සර් අනිවාර්යයෙන්ම ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට මතක් කරන්න ඕන අනිවාර්යම දෙයක් තියෙනවා ඒ තමයි subscribe කරලා නැත්නම් තවම අපිව දැම්ම subscribe කරන්න ඒ වගේම මේ විතරක් කළා මදි subscribe කළා විතරක් මදි ඉතින් අනිවාර්යයෙන්ම bell button එක ඔබන්නත් අමතක කරන්න එපා එතකොට තමයි අපේ වීඩියෝස් ඔක්කොම ඉක්මනින්ම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් ඉතින් අපිට අන්තිමටම මේ MCU එක තුළදී මේ Loki කියන චරිතය බලා ගන්න පුළුවන් උනේ Thanos ගේ අතේ ඉතින් අවසනවන්ත විදියට Loki කියන චරිතය Thanos ගේ අතින් මරණයට පත් වෙනවා Infinity War film එකේදී. ඔව්. ඉතින් එතනින් පස්සේ කොහොමද මේ series එකකට Loki කියන චරිතේ මරුණක කොහෙද TV series එකට එන්නේ? ඒකට උත්තරයක් තියෙනවා. Endgame බලපු අය දකින්න නැති අපේ සෙට් එක ටයිම් හයිස්ට් එකකට ගියා. ඒ කියන්නේ අර දැන් මෙයාලා ළඟ Infinity Stones එක නැති නිසා මෙයාලා කාල තරණය කළා Ant-Man ගේ මේ උපදේශ පිළිගෙන කාල තරණය කළා මේ යාලා යනෝ ටයිම් ස්ටෝන්ස් ටික හොයාගෙන මේ Infinity Stones එක හොයාගෙන යන අතරතුරේදී මෙයාලා යනෝ නේද 2012 Avengers film එකේ Tesseract එක තියෙන තැනට. ඔව් New York battle එකට. ඔව් New York battle එකට ගිහිල්ලා Tesseract එක අරගෙන ගහගෙන ඔක්කොම කළා විනාශ කළා අන්තිම මොහොතේ මෙන්න මේ අකා කරන ගොබ්බටක් නිසා මේ අපේ ස්ටාර්ක් ගේ අතින් Tesseract එක විසි වෙලා. එතනදී තමයි අපේ සෙට් එක මේ සිදුවීම දකින්නේ Loki සුපුරුදු පරිදි ටයිප් මේ Tesseract එක උස්සන මිනිහා පැනලා යනවා අතරින්. ඔව්. ඒ කියන්නේ අතීතයේ ඉන්න 2012 ඉන්න Loki Tesseract එක පැනලා ඒ කියන්නේ අතීතයේ නැත්තම් 2012 ඉන්න Loki Tesseract අරගෙන පයින්නවා. ඉතින් එතනින් පස්සේ වෙනම branch timeline එකක් ඇති වෙනවා. ඉතින් ওই branch timeline කතන්දර පොඩ්ඩක් පැහැදිලි කරගමු. ඔව් අනිවාර්යයෙන්ම. මතක තියාගන්න ඕන මෙතනදී මතක තියාගන්න ඕන ප්‍රධානම කාරණාවක් තමයි මේ අපි දන්න අපි තෝර් පළවෙනි කතාවේ ඉඳලා බලපු Loki මේ වෙනකොට මැරිලා. ඔව්. එයා නෑ සිද්ධිය නෑ. අපි මතක් කරන්නේ Infinity War එකේදී Thanos ගැතින් මරණයට පත් වුණා. මෙයා මේ ඉන්නේ alternative timeline එකක ඉඳපු Loki. මෙයා ඇවිල්ලා තියෙන්නේ 2012 චිටාරි ආක්‍රමණය වෙනකල් විතරයි. මෙයා දන්නේ නැහැ Dark World එක මලකීත් ඇතුළු සෙට් එක ආක්‍රමණය කරපු කතන්දරේ. ඊළඟට Thor Ragnarok එකේ Hulk එක්ක කුටි කාපු කතන්දරේ. Infinity War එකේදී shape වුණ කතන්දරේ. මේ කතන්දර මුකුත්ම දන්නේ නැහැ මිනිහා. මිනිහා තාම ඉන්නේ Odin ගෙන් කොහොමරි Odin'ට ගහලා සිහසුන අරගෙන එනම ගේම කින්නේ ඒ තරහින් ඉන්නේ. ඉතින් මේ Loki අර කලින් ඉඳපු shape Loki නෙවෙයි.
අර වේවර්ඩ් ලෝකේ තමයි මේ ඉන්නේ නේද ශාවිදු ඉතින් 2012 දී මේ ලෝකේ ඔන්න ජම්ප් එකක් ගන්නවා ටෙසරැක්ට් එක යූස් කරලා ඉතින් ඔන්න ඔය ලෝකිය තමයි අපිට මේ ලොකි සීරීස් එකෙන් අතරම් බලා ගන්න පුළුවන් වෙන්නේ කතානායකයා විදිහට හැබැයි ඔය ටෙසරැක්ට් එක යූස් කරලා මෙයා ටයිම් ජම්ප් එකක් නැත්තම් ස්පේස් ජම්ප් එකක් දැම්මට මෙයාට ඔතනින් බේරිලා යන්න හම්බෙන්නේ නැහැ නෑ ඔතනදී මෙයා පිටිපස්සෙන් සෙට් එකක් පන්නන්න ගන්නවා ඉතින් මෙතනදී අපි දැකපු ප්‍රධාන කාරණාවක් තමයි ශවිදු මේ ඔය ටයිම්ලයින් කතන්දරේට මට අර තව පොඩි පොයින්ට් එකක් කියන්න ඕන අපි දැක්ක නේද මේ හල්ක් ඔව් මේ ටෙසරැක්ට් එක හොයාගෙන 2012 ට යනකොට ඇගිලා හම්බෙනවා මේ අපේ මෙයාව කවුද තට්ටේ ඒන්සන් 1 කියනෝ නේද මේ පොඩි අමුතු කතන්දරයක් මොකද මේ ටයිම් හයිස්ට් එකේදී මේ අවෙන්ජර්ස්ලා අතීතයට එන්න එක එක පොයින්ට්ස් වල ටයිම් පොයින්ට්ස් වලට එන්න මේ ඉන්ෆිනිටි ස්ටෝන්ස් ටික අරගෙන යාලගේ වර්තමානයට යන්නනේ. හැබැයි ඒන්ෂන් 1 මෙතනදී බෲස් බැනර්ට අවවාදයක් දෙනවා. ඔයාලා මේ ඔරිජිනල් ටයිම් ලයින් එකෙන් ඉන්ෆිනිටි ස්ටෝන් එකක් ඉවත් කරවොතින් එතනදී ඉතාමත් විනාශකාරී දෙයක් සිද්ධ වෙනවා. ඒ තමයි බ්‍රාන්ච් ටයිම් ලයින් එකක් ඇති වෙනවා. ඉතින් මේ බ්‍රාන්ච් ටයිම් ලයින් ගණනාවක් ඇතිවීමේ කේඔස් එකකට නැත්තම් ඉතාමත් විශ්වය බැලන්ස් එකකින් නැති වෙන්න පුළුවන්. ඔව්. ඉතින් ඔය අවදානම මෙතනදී අපිට මුලින්ම ඒන්ෂන් 1 මතක කරලා දෙනවා. ඉතින් දැන් 2012 දී ලොකි ටෙසරැක්ට් එක අරන් පනිනවා කියන්නේ මෙතනදී අර ඒන්ෂන් 1 මතක් කරපු විදිහටම බ්‍රාන්ච් ටයිම්ලයින් එක. කියන්නේ වෙනම ඔරිජිනල් ටයිම්ලයින් එකෙන් හාත්පසින්ම වෙනස්ම වෙනම ටයිම්ලයින් එකක් ඇතුළු. ඉතින් ඒක ඇත්තටම ලොකු ප්‍රශ්නයක් මේ කොස්මික් යුනිවර්ස් එකේ තියෙන බැලන්ස් එකට. ඉතින් ඒක අපිට ට්‍රේලර් එකෙත් පැහැදිලි කරලා දෙනවා චරිතයක්. මෙහෙම ඇඳලා පෙන්නනවා මෙහෙම බ්‍රාන්ච් ටයිම්ලයින් හැදෙනවා. ඒක හොඳ දෙයක් නෙවෙයි. ඒක විශ්වයේ බැලන්ස් එකට ඔබ්වියස්ලි කනේ පාරක් වගේ සිද්ධියක් කියලා. ඉතින් ඔන්න ඔය කතන්දරෙත් එක්ක ලෝකයේ පිටේ නිකන් අර බුල්සයි එකක් වගේ වදිනවා. මෙයා හැනම ටාගට් එකක් එනවා. එන සෙට් එක. මේ සෙට් එක අපි හඳුන්වන්නේ ටයිම් වේරියන්ට් ඔතොරිටි කියලා. හරි. අපි වැඩි වෙලා ගන්න ඕනේ නැහැ. අමිලා කවුද මේ ලොකීගේ පස්සෙන් පන්නන මේ පොලිසිය වගේ කට්ටිය ටයිම් වේරියන්ට් ඔතොරිටි කියලා කියන්නේ. ඔව්. සරලම කිව්වොත් මේ නිකන් අර මුළු මල්ටිවර්ස් එකටම ඉන්න නිකන් FBI සෙට් එක වගේ කට්ටියක්. උදාහරණයක් කිව්වොත් මෙයාලා එන්නේ හැබැයි විශේෂයෙන්ම ඔය කාලය සහ අවකාශය අතර සිදුවන ගැටීම් වලදී. මෙයාලා මේක පිළිටවගෙන මේ ඔතොරිටි එක පිළිටවගෙන ඉන්නේ මෙයාලට විශ්වයේ සමබරතාවය. ඒ කියන්නේ මේ කාලය මේ එක යුනිවර්ස් සයිකල් එකක මේ ටයිම් එකට අදාළව සියලුම දේවල් මෙයාලා රෙකෝඩ් කරගන්නම ඒ වගේම මේ ටයිම් ස්ට්‍රීම් අතර බැලන්ස් එක මෙයාලා තියාගන්න සියලුම අවශ්‍ය සියලුම විධිවිධාන මෙයාලා සකස් කරනවා. ඒ කියන්නේ අපිට ඕඩෝන විදිහට ටයිම් ලයින් වලට ජම්ප් කර කර එක එක විකාර වැඩ කරන්න ගියොත් මෙයාලා කෙලින්ම මාව හොයාගෙන ඇවිල්ලා මට මෙයාගේ රේඩාර් එකට අහුවෙනවා. ඔව් අහුවෙනවා. ඒ වගේම මෙයාලා මුළු හැම ජීවියෙක්ගේම මේ කාල සීමාව තුළ මෙයාලා හැමදේම මේ ෆයිල්ස් වල මේ නෝට් ඩවුන් කරගෙන ඉන්නේ. අපි කියන වචන පමණ. ඒක මේ ට්‍රේලර් එකේදී වහ හරියට බලවනම් ඒක පෙන්නවා නේද ශබ්ද? This is absurd. Sign this too. මේ ටයිම් බේරියන්ස් ඔතොරිටි එක ඇත්තටම ඔය දේවල් සිද්ධ කරන්නේ මෙයාලා අර ස්පේස් පොලිසියක් වගේ ක්‍රියාත්මක වෙන්නේ ඇත්තටම මෙයාලා මේ ඉන්නේ මෙයාලගේ වැඩ සිද්ධ කරගෙන යන්නේ ඇත්තටම මේ ටයිම් එක සහ නැත්තම් කාලය සහ අවකාශය කියන ඔය මාන වලින් ඔබෙන් තියෙන තනකින්දලා. ඔව්. ඉතින් ওই හේතුව නිසා තමයි මෙයාලට අර හැම ටයිම් එකක්ම හැම ටයිම් ලයින් එකක්ම ඒ වගේම හැම මල්ටිවර්ස් එකක්ම නිරීක්ෂණය කරන ඕවර්වොච් කරගෙන ඉන්න පුළුවන් වෙන්නේ. මේකට අපි කියන්නේ නල් සෝන් කියලා. නල් ටයිම් සෝන් කියලා කියනවා මේකට. ඉතින් මෙයාලා මේ ලෝකී මේ කරන ජරමරේ දිහා බලාගෙන ඉඳලා මේ බ්‍රාන්ච් ටයිම්ලයින් ක්‍රියේට් වීමක් සිද්ධ වෙන නිසා මේ විනාශය මේ හැල හැප්පීම නවත්තන්න ඕන නිසා ලෝකෙ පස්සෙන් පන්නගෙන ගිහිල්ලා මේ ටෙසරැක්ට් එක සිකියුර් කරලා අපි දන්නා ටෙසරැක්ට් එක සිකියුර් හරියටම සිකියුර් වෙනවාද කියලා නැත්නම් ලෝකීගේ අතින් ටෙසරැක්ට් එක ආයේ මිස්ප්ලේස් වෙනවාද කියලා අපි දන්නා. ඒක වෙන එකක් අරගෙන වෙන විකාරයක් කරනවද ඒක අපිට කතාව ඇතුළේදී තමයි බලාගන්න වෙන්නේ. මේ කොමරි කට්ටිය ලෝකීව මේ ඔක්කොම පැහැදිලි කිරීමක් කරලා දෙන ඔයා මේ කරලා තියෙන මෙන්න මෙහෙම දෙයක් මෙහෙම වට ඕන විදිහට මෙහෙම කරන්න බෑ කියලා. You picked up the Tesseract breaking reality. I want you to help us fix it.
හැබැයි එතනදි මෙයාගේ මේ අපරාධයට දඬුවමක් විදියට මෙයාලා මේ ඇත්තටම ඔප්ෂන්ස් දෙකක් දෙනවා. ඔව්. පළවෙනි එක තමයි මේ ලොකීටත් වඩා ලොකු බිග ත්‍රෙට් එකක් මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එක මුහුණ පාලා ඉන්නවා. ඔව්. ඉතින් ඒ බිග ත්‍රෙට් එක පරාජය කරන්න අපිට උදව් කරන්න ඔව්. නැත්තම් ඔයා මේ ටයිම් එක වෙනුවෙන් කරලා තියෙන ක්‍රයිම්ස් වලට වන්දිය විදියට නැත්තම් දඬුවම් විදියට වර්ෂිද්ධ වෙනවා මේ රීලේට් එකෙන් ඉරේස් වෙලා යන්න. ඉතින් ඔන්න ඔය ඔප්ෂන් දෙක තමයි අපේ ලොකීට හම්බෙන්නේ. ඉතින් ඔබ්වියස්ලි ලොකී තෝරගන්නේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එකට බැඳිලා නැත්තම් ඒකේ වැඩකාරයෙක් විදියට මේ බිග ත්‍රෙට් එක පස්සෙන් පන්නගෙන යනවා. ඔව් බිග ත්‍රෙට් එක පස්සෙන් පන්නගෙන යනවා විතරක් නෙමෙයි. ඒ අතරතුරේ මේ මිනිහාගේ එම අතින් වුණ මේ ප්‍රායස් ටයිම්ලයින් ක්‍රියේට් වීම පුළු පුළුවන් විදියට මගහැරව ගන්නත් මෙයාලා මේ ක්‍රියාවන් සිද්ධ කරනවා. අනිවාර්යයෙන්. ඉතින් ආතල්ම සිද්ධේ කියන්නේ මේ ප්‍රොපොසිෂන් එක මේ මේ මොකද්ද මේ ඇග්‍රීමන්ට් එක මෙයාලා කිව්වෙන් පස්සේ ලෝකෙ කිසිම ගාණක් නැතුව එකපාරෙම කැමති වෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් ෂුවර් කරන්න අමාරුයි. මොකද අපි දන්නවා ලෝකෙ කියන්නේ ඔඩින්ටත් කොලේ වහලා මේ ගේම ගහපු ඩයල් එක. ඉතින් එහෙම කෙනෙක් අර මේ එහෙම කෙනෙක්ට මෙහෙම සෙට් එකක් එන්නේ කිසිම මේ නැති අපි බලමු අන්තිමට මේක මොන විකාරයක් කරාවිද කියලා. ඉතින් ලොකි සීරීස් එකේ ට්‍රේලර් අපිට බොහොම දැකල පුරුදු තවත් චරිතයක් කාස්ට් එකේ ඉන්නා කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් වෙඩින් ක්‍රෑෂස් වගේ නිර්මාණ බලලා තිනා එක්කන් මේ චරිතය අමුතු චරිතයක් නෙමෙයි. ඒ තමයි ඕවන් විල්සන් කියලා අති දක්ෂ රංගදරයා. ක්ලෙයර්ස් මොම් ජස්ට් මේඩ් මී ග්‍රෑබ් හර් උඩර්ස්. ඉතින් මෙයාවත් අපිට මේ සීරීස් එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙයා මේ මොන චරිතයක්ද රංග දක්වන්නේ මේ සීරීස් එකේ? මුලින්ම අර ඕවන් විල්සන්ගේ අයිකනික් වැඩිපුරම බලාගන්න පුළුවන් ෆැන්ටාස්ටික් ෆෝ කොමික්ස් වල අනිවාර්යයෙන්ම. ඉතින් ඉස්සරහට ෆැන්ටාස්ටික් ෆෝ එන්න ඉන්න නිසා ඔබ්වියස්ලි මේකෙන් ලොකු ටයි අප් එකක් ගනීවි. පොඩි මෙන්ෂන් එකක් හරි ඊයත් කොහොමදනේ මේ. ඉතින් මේ කතන්දරෙත් එක්ක මේ මෝබියස් කියන්නේ මේ මෝබියස් තමයි ලෝකෙව ගයිඩ් කරන්නේ මෙතනදී මේ ලෝකෙව අරගෙන මයිතර මෙතන අපි හිතනවට වඩා ලොකු කාරණාවක් තියෙනවා. ඉතින් ඒකට මෙයාව ප්‍රෙප් කරන්නේ බ්‍රීෆ් කරන්නේ මේ මෝබියස් කියන චරිතය. ඉතින් මෝබියස් විතරක් නෙමෙයි මේ අපි TVA එක ගත්තයින් පස්සේ ශමිඳු මේ මොබියස් කියන්නේ හය ඔතොරිටි එකක් කෙනෙක්නේ. ඊට අමතරව පල්ලෙහාම ඉන්න ක්‍රෝනෝ මොනිටර්ස් කියලා කට්ටිය. මේ ක්‍රෝනෝ මොනිටර්ස් තමයි අපි කලින් කිව්වනේ මේ යුනිවර්ස් සයිකල් එකක වෙන සියලුම දේවල් ලිපිකණුගත කරනවා කියලා. මේ ක්‍රෝනෝ මොනිටර්ස් එකිනෙකාට තියෙනවා ශමිඳු එක ඇසයින් වුණු ටයිම්ලයින් එක. මේකේ සිද්ධ වෙන සියලුම දේවල් ලිපිකණුගත කරනවා. මෙයාලා මේක ඕලුක් කරනවා. මේක මොකක් හරි සිද්ධියක් වුණොත් මෙයාලා නිකන් අර ස්පේස් පොලිස් එකක් වගේ ගිහිල්ලා වර නිකන් මෙන් ඉන් බ්ලැක් සිද්ධියක් වගේ එතන එහෙම ගේමක් යනවා. මෙයාලා අපි දකිනවා මේ ට්‍රේලර් එකෙත් අර ෆේස් මාස්ක් එකක් දාගෙන එහෙම සීන් එකේ ඉන්න චරිත වගේ සෙට් එකක් තමයි මේ. ඊට අමතරව තව ඉන්න වශයෙන්ද මොබියස් වගේම තව වෙනම සෙට් එකක් ඉන්නවා. ඒ වගේම අපිලා ඒ වගේම අපිලා මේ දැනට නිකුත්තුණු මේ ලොකි ට්‍රේලර්ස් වලින් අපිට බලා ගන්න පුළුවන් වුණා මේ TVA එක නැත්නම් මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එක ඇතුලේ එයාලගේ මේ හෙඩ් ක්වාටර්ස් එක ඇතුලේ දර්ශන කීපයකුත් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඒ අතර ගොඩාක් අයට හොඳටම නෝටිස් වුණු දෙයක් තමයි මේ ස්ටැචුස් තුනක් තියෙනවා එක තැනක බොහොම විශේෂ විදියට. ඔව්. ඉතින් මේ ස්ටැචුස් වල කතාව මොකද්ද? ඔව්. මේ ස්ටැචුස් වල ඉන්න ශබ්ද දැන් අපි මතක් කරානේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එකේ මොබියස් වගේ එන හයි රෑන්ක් වල කට්ටිය ඉන්නවා, ඊළඟට ක්‍රෝනෝ කීපර්ස් ලා ඉන්නවා. ඒ වගේම මේ ස්ටැචුස් තුන විශේෂම තුන් ගොල්ලෙක්. මේ තමයි ටයිම් කීපර්ස් ලා කියන කට්ටිය. මෙයාලා එක්තරා ආකාරයක මේ ඩිරෙක්ටර්ස් TVA එකේ ඩිරෙක්ටර්ස් ලා නිර්මාතෘ whatever කියලා හඳුන්වන්න පුළුවන් අපිට. මොකද මේ යුනිවර්ස් සයිකල් එකේ අවසාන නිර්මාතෘවරු තුන් දෙනා තමයි මේ ඩිරෙක්ටර්ස් ලා තුන් දෙනා තමයි මේ. ඉතින් මෙයාලා තමයි මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එක ගයිඩ් කරන්නේ. ඒ වගේම විශේෂ කාර්යභාරයක් මෙයාලට ඉටු වෙලා තියෙනවා මේ යුනිවර්ස් සයිකල් එක. මේ යුනිවර්ස් එක විනාශ වෙනකොට මේක අවසානයේදී ටයිම් වේරියන්ස් ඔතොරිටි එක ඊළඟ යුනිවර්ස් සයිකල් එකට ගෙනියන්න ශක්තිය තියෙන මෙයාලා යටතේ. ඒ වගේම මේ යුනිවර්ස් සයිකල් එකේ සිදු වුණු විශේෂ කාරණා ඒ වගේම අතපසු වීම ඒ වගේම ඊළඟ යුනිවර්ස් සයිකල් එකේදී මෙයාලා වැඩ කරන්න ඕන කොහොමද කියලා එක්තරා ආකාරයක ඔරකල් කෙනෙක් වගේ මේ තොරතුරු බෙදලා දෙන්නෙත් මෙන්න මේ සෙට් එකම තමයි.
ඉති අනාගතයේද මේ අයගේ එක එක කතන්දර තියෙනවා එක එක කොමික්ස් වල ඒවට අපි වෙන වීඩියෝ එකකින් කතා කරමු දැනට මේ තුන් දෙනා විශේෂම තුන් දෙනෙක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන් ඒ වගේම මෙයාලා සජීවීව අපිට ලෝකි සීරීස් එකේදී දකින්න පුළුවන් වේද කියන එක ගැන තාම පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඉතින් මේ මීට අමතරව ශවින්ද මේ මට ඔයා කියනකොට මතක් වුණේ ටීවී එක ඇතුලේ සිද්ධි මේ ඔයා දැක්ක නේද අර මේ ලෝකි සහ මෝබියස් එම් මෝබියස් ඒ දෙන්න එක එක මේ ටයිම් ලයින්ස් වලට වගේ යනකොට නිකන් අර මේ තැඹිලි පාට එක්තරා ආකාරයක ව්‍යුහයක් ඇතුලෙන් වගේ තමයි මෙයලා එන්නේ ඒ තමයි අර අපි මේ ට්‍රේලර් එකේ දකින්නවනේ මේ සෝපානයක් වගේ එකක් එලිවේට් එක ඔව් ඒක නිකන් අර මේ චාලි ඇන් ද චොක්ලට් ෆැක්ටරි එකේ එහෙම නැත්නම් මේ ඩොක්ටර් හූගේ ටාඩිස් එක වගේ ඒ ඒකෙම අර හෙන්නම සිරාම වර්ෂන් එක ටයිම් ට්‍රැවල් වර්ෂන් එකක් වගේ එකක් ඒ අර සෝපානේ ඒ මේව ටික පෙන්නනවා අපිට ඩයරෙක්ටරිස් ටික පෙන්නනවා ඒකේ EFFC FFEC ඔහොමම කතන්දර ගණනාවක්ම තියෙනවා ඉතින් මෙන්න මේ මේ සෝපානේ යූස් කළා තමයි මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එකේ කට්ටිය මේ එක එක මේ ටයිම් ස්ට්‍රීම්ස් වලට යන්නේ කියලා අපිට පිළිගන්න පුළුවන් ඉතින් අන්න ඕක තමයි ටයිම් වේරියන්ස් ඔතොරිටි එකේ ඇතුලේ කතන්දර මේ මේක හෙනම් පොඩි කතාව ලොකු කතාව පොඩි කරලා අපි කිව්වේ The timekeepers have built quite the circus and I see the clowns are playing their parts to perfection ඔව් ඒ වගේම මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එක ඇතුලේදී දැන් අර ලොකීව බයගේ ක්‍රයිම්ස් වලට විඳිතේ කරලා එළියට ගෙනියනවනේ ඔව් ඉතින් එතනදී අපිට පේනවා නිකන් මේ මෙයාම ජජ් කෙනෙක් ගාවට වගේ ගෙනියනවා මේ ගෑනු කෙනෙක්ව පෙන්නනවා ඉතින් මේ ගෑනු කෙනත් ඉතින් මෙසේ චරිතයක් නෙමෙයි කොමික් වල හැටියට නම් ඉතින් මෙයාගේ කොමික් වලදී නම් මෙයාගේ නම තියෙන්නේ රෙන්ස්ලේ නැත්තම් රබෝනා ලෙක්සස් කියන චරිතය ඉතින් මේ චරිතය තමයි මෙසේ චරිතය නෙමෙයි නේද ඔව් මෙයා විශේෂ ආකාරයක චරිතයක් වෙන්නේ මොකද මම මේක ඇතුලේ ලෝකිත් එක ලොකු ගේමක් ඇද ගන්න විශේෂයෙන්ම ලෝකි මේ බිග් ට්‍රේලරේකෙ පෙන්වන විදිහට නම් ලෝකි මේ මෙතන රෝග් යනවා මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එකෙන් පැනලා යනවා ඒ යන අතරතුරේදී තමයි මෙයා කියන්නේ I'm gonna burn this down I think මෙයාගේ පස්සෙන් ගිහලා මෙයාව කැප්චර් කරගන්නේ මේ රෙන්ස්ලේයම තමයි This variant is insubordinate stubborn unpredictable හැබැයි ඊට වඩා ලොකු කාරණාවක් තියෙනවා මෙයා එක තැනකදී සම්බන්ධ වෙනවා මේ කතා මාලාවන්ගේ MCU එකේ ඉදිරියට එන්න ප්‍රධානම විලන් කෙනෙක්ට මේ කවුද ශාවින්දු මේ තමයි කෑන්ග් ද කොන්කරර් කියන චරිතය ඒ වගේම අපිට මේ රෙන්ස්ලේ චරිතය ගැන කතා කරනකොට අනිවාර්යෙන් මතක් කරන ඕන තව පොයින්ට් එකක් තමයි මෙයා මේ අපේ කාලයේ චරිතයක් නෙමෙයි නෑ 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 ඔව් ඒක විශේෂ කාරණා ඒක විශේෂ කාරණයක් මෙයා එන්නේ ඇත්තරම 40 වෙනි සියවසේ ඉඳන් තමයි එන්නේ. අපි ඉන්නේ තාම 100 වෙනි සියවසේ. මෙයා ඇන්නේ 40th century එකේ ඉඳන් තමයි එන්නේ. ඒ අතර මෙයා ප්‍රින්සස් කෙනෙක්. ඔව්. ඉතින් මේ ප්‍රින්සස් සහ ඔය කෑන් ද කොන්කරර් කියන චරිතය අතර ප්‍රේම සම්බන්ධතාවයක් කොමික් වලදී තියෙනවා. ඔව්. ඉතින් අපි දන්නවා කෑන් ද කොන්කරර් කියලා කියන්නේ ඉස්සරහට තේනෝස් ලෙවල් එකේ ත්‍රෙට් එකක් වෙන්න පුළුවන් මට්ටමේ චරිතයක්. One of the big three. ඔව්. ඉතින් මේ කෑන් ද කොන්කරර් කියන චරිතය අත්‍තරම අපිට ඉදිරි දෙන්න තියෙන ඇන්ට්මන් ඇන්ඩ් ද වොස් ක්වොන්ටමේනියා කියන චිත්‍රපටයේදී නැත්නම් ඇන්ට්මන් 3 ෆිල්ම් එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකට නළුවෙකුත් කාස්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහේ සම්බන්ධතාවයකුත් මේ රෙන්සය සහ කෑන් ද කොන්කරර් අතර තියෙනවා. අපි ඔබ්වියස්ලි දන්නවා ටයිම් වේරියන්ස් ඔතොරිටි එක සහ කෑන් ද කොන්කරර් කියලා කියන්නේ නිකන් අර මේ ටොම් මැන්ජරි වගේ සිද්ධියක්. මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එක මුළු මල්ටිවර්ස් එකේම තියෙන ටයිම් ස්ට්‍රීම්ස් පාලනය එකේ නේ ඔතොරිටි එක ගන්නෝ වගේම මෙයාලා වැඩිය ගැවසෙන්නේ කැමති නැති තැනක් තමයි මේ කෑන්ගේ ඩයිනස්ටි එක වටා තියෙන මේ ටයිම් ස්ට්‍රීම් එක. ඔව් මොකද කෑන් කියලා කියන්නේත් අර ටයිම් එක මෙස්ඩ් අප් කරන්න බොහොම දක්ෂ චරිතයක්. ඔව් ඉතින් අත්‍තරම කෑන් ද කොන්කරර් කියලා කියන්නේත් අත්‍තරම මේ අපි හොඳින්ම හඳුනන චරිතයකට ළඟම නෑදෑකමක් කියන චරිතයක්. ඉතින් ඒක ගැන කවුරු හරි දන්නවනම් පළයා කමෙන්ට් එකක් දාන්න තමයි කරන්න එපා. අපි මේ හැමදෙම කියලා හරියන්නේ නැත්නම්. ඉතින් කොමරි මේ ඔය කෑන් ද කොන්කරර් කියන චරිතය සහ මේ රබෝනා ලෙක්සස් කියන චරිතය දැන් ප්‍රින්සස් කෙනෙක්නේ. මේ දෙන්න ඇත්තරම ජීවත් වෙන්නේ මේ මාර්වල් කොමික්ස් වල හැටියට නම් ලිම්බෝ කියන රෙල්ම් එකේ. ඔව්. ඉතින් මේ ලිම්බෝ කියන රෙල්ම් එක ඇත්තරම අපිට නුහුරු දෙයක් නෙමෙයි. මේක තමයි අපිට ඇන්ට්මන් චිත්‍රපටයෙන් බලා ගන්න පුළුවන් උණු ක්වොන්ටම් රෙල්ම් එක කියලා කියන්නේ. ඉතින් ලොකු දැන් කතා කරන්න තියේ විස්තරාට ඇන්ට්මන් 3 ෆිල්ම් එකෙන් ක්වොන්ටමේනියා ෆිල්ම් එකෙන් ඉතින් ඒකට සම්බන්ධයක් ඔන්න මේ ලොකි සීරීස් එකෙන් තියෙනවා. ඔව් අනිවාර්යෙන්ම. Ladies and gentlemen, meet Kang. ඒ වගේම අමිල මේ සීරීස් එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා හිතන තවත් අපූරු කාරණාවක් තියෙනවා. ඒ තමයි මේ සීරීස් එක පුරාවටම අපිට ලෝකිගේ
එක වර්ෂන්ස් බලාගන්න පුළුවන් වේ කියලා තයිඩිය එකක් දැන් ට්‍රේලගෙන් ලැබලා තිනවා. ඉතින් මේ එක එක වර්ෂන්ස් කිව්වම කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේ මොන විකාරයක්ද කියන්නේ කියලා. හැබැයි මේක සරලව අපිට පැහැදිලි කරන්න පුළුවන්. ඔයාලට මතක ඇති ස්පයිඩර්වර්ස් එක නේද? ඔව්. ස්පයිඩර්වර්ස් එක. ඉතින් ඒ ෆිල්ම් එකෙන් අපිට හරි අපූර්වවට පෙන්වලා දුන්න මේ මල්ටිවර්ස් එක. නැත්තම් මේ එක එක විශ්වයන් තියෙනවනේ. ඔය එක එක විශ්වයන් වල මේ එක කැරක්ටර් එකක් ගත්තොත් ඉතින් ඒ කැරක්ටර් එකේ තවත් වෙන වර්ෂන් එකක් ජීවත් වෙනවා. ඉතින් ස්පයිඩර්මෑන්ට ගත්තොත් වෙන ස්පයිඩර් ග්වෙන් කියලා වෙනම චරිතයක් ඉන්නවා. යනු කෙනෙක් ඉන්නේ. ඔව්. ස්පයිඩර් හෑම් කියලා තව වෙනම චරිතයක් ඉන්න ඌරෙක් ඉන්නවා. ඉතින් ඒ වගේම විවිධ වර්ෂන්ස් මේ ලොකි කියන චරිතයත ඉන්නවා කියන අයිඩියා එක මේ ලොකි සීරීස් එකේ ට්‍රේලර්ස් වලින් අපිට ලැබිලා තියෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේක විශේෂ කාරණාවක් වෙන්නේ සමදු අපි දැක්කනේ විශේෂම ඉන්ට්‍රෝ එක එහෙම ඉන්ට්‍රෝ එකේදී එහෙම දැක්ක LOKI ලෝකෙගේ අකුරු සෙට් එක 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 විදිහට බ්ලිප් වෙන්න ගන්නවා. ඉතින් මේකෙදි පෙන්නන්නේ අර එක එක වර්ෂන්ස් වල ලෝකි ලයින් ඔය වගේම අර පිටිපස්සේ තියෙන ඕවල් එකේ ලෝකි කියලා හෙන ඉන්ෆිනිට් ආකාරයට අකුරු ගොඩාක් තියෙනවා. ඉතින් මේක ගනුදෙනු කරන්නේ ශවින්දු ටයිම් ලයින්ස් එක්ක වගේම මල්ටිවර්ස් එක මල්ටිවර්ස් එකත් එක්ක. ඉතින් අපි දන්නේ මොන වගේ ලෝකෙලා අපිට හොයාගන්න පුළුවන් වේද කියලා. ඉතින් මෙතනදී අපිට කතා කරන්න වෙන මේන්ම වර්ෂන්ස් කීපයක් තියෙනවා. අපි කිව්වනේ මේන් ඕල්ටර්නේටිව් ලෝක කෙනෙක් කියලා. හරියටම කිව්වොත් මේ ටයිම් වේරියන්ස් ඔතොරිටි එකකින් මෙයාව හඳුන්වන විදිහට මේ මේන් ලෝකෙ 1130 වෙනි ලෝකෙ L1130. ඉතින් ඒකෙදි පොඩි වචන කෑල්ලක් අපි විස්තර කරන්න ඕන. මොකද්ද මේ වේරියන්ට් කෙනෙක් කියලා කියන්නේ? ඔව් ඔව් කියන්න බලන්න. එතනදී ගත්තොත් අපිට මතකයි Avengers පළවෙනි චිත්‍රපටයේදී ඔරිජිනල් ලෝකි ගලාගෙන ආවා. එයාගේ මරණය සිද්ධ වුණා ඉන්ෆිනිටි වෝ එකේ. ඉතින් එයා තමයි අපිට සලකන්න වෙන්නේ ඔරිජිනල් ලෝකි විදිහට. ඔව් අපි ලෝකි 0 කියලා මොකක ලෝකි ප්‍රයිම් කියලා ඒ වගේ නමක් දාගමු. ඔව් ඉතින් ඔය වර්ෂන් එක 2012 වෙන වර්ෂන් එකක් වෙනවනේ. ඔව්. අපි ඒක කලින් එක්ස්ප්ලেইন කරානේ. ඔව්. ඉතින් ඔන්න ඔය ඔරිජිනල් වර්ෂන් එකට පරිබාහිරව මේ විශ්වෙම ජීවත් වෙන තවත් වර්ෂන් එකකට තමයි අපි වේරියන්ට් එකක් කියලා කියන්නේ. ඉතින් ඔය වේරියන්ට් එක කියලා නම අතම TV එකකින් දීපු නමක්. ඔව්. ඉතින් මේක ලොකීට විතරක් දීපු නමක් නෙමෙයි. ඔය වගේ ලොකී වගේ ඔය ටයිම්ලයින් විකාර වැඩ කරපු පිනිසු අනන්තවත් ඉන්නවා. ඉතින් ඒ අර ඔරිජිනල් වර්ෂන් එකට පරිබාහිරව වෙනස් විදිහට ජීවත් වෙන චරිතයකට තමයි ওই වේරියන්ට් වර්ෂන් එක කියලා කියන්නේ. ඔව් ඉතින් මේ මාවල් විශ්වයේ වෙන විශ්වයක ඕල්ටර්නේටිව් විශ්වයක හයිප් සෝන් කරන්නේ ගෑනු ළමයි දෙන්නෙක් වෙන්න පුළුවන්. ඒ වෙනම වේරියන්ට් එකක්. අපේ දෙන්නගේ වේරියන්ට්ල. ඉතින් ඔන්න ඔක තමයි කතන්දරේ. ඉතින් මේ වගේ වේරියන්ට් කීපයක් නෙවෙයි ගොඩක් අය අපිට බලා ගන්න පුළුවන් වෙයි කියලා මෙතනදි කියනවා. මේක හැබැයි ලෝකි විසින්ම ක්‍රියේට් කරපු බ්‍රාන්ච් ටයිම් ලයින් වලමයිද, එහෙම නැත්නම් වෙන වෙනම ආල්ටර්නේටිව් රියැලිටිස් වල යුනිවර්ස් වල ඉන්න කට්ටියද කියලා අපිට කතාව ඇතුළේ පැහැදිලි කරાવි. හැබැයි මේන් කීප දෙනෙක්ම ඉන්න අපිට මතක් කරන්න ඕන. ප්‍රධානක තමයි මේ අපේ ලේඩි ලෝකි. මෙයාව අපිට අනිවාර්යයෙන්ම මේකදී බලා ගන්න පුළුවන් වෙන කොමික් වලත් රැග්නරොක් එකෙන් පස්සේ අලුත් ඉවෙන්ට් එකේදී ලෝකි කියන චරිතය ආයේ මේ එන්නේ ලේඩි කෙනෙක් විදිහට. මිය ගියන් පස්සේ මොකද ලෝකිලා කියන කට්ටිය මේ දෙවිවරුනේ. මෙයාලා එහෙම මරන්න බෑ. මෙයාලා ආයේ රීඉන්කාර්නේට් වෙනවා. මෙලට එහෙම වෙන්න පුළුවන්. ඉතින් එයා තමයි ප්‍රධාන චරිතය. ඒ වගේම අපි අර මෝබියස්ගේ සිද්ධියක් පෙන්නනවා. මේ මෝබියස් තව පොඩි ගෑනු ළමයෙක් එක්ක මොකක් හරි උටපටයක් යනවා. මොකක් හරි දෙයක් ගන්නව හරි කතා කර කර ඉන්නවා. එතන එහා පැත්තේ නිකන් ඩෙවිල් කෙනෙක්ගේ ෆොටෝ එකක් තියෙනවා. ඒ මෝබියස් මේ මෙෆිස්ටෝ වෙන්නත් පුළුවන්. ෆයිනලි වි ආර් ගෙටින් මෙෆිස්ටෝ. ඉතින් ඒක වෙන්නත් පුළුවන්. ඉතින් මේ ලේඩි ලෝකි වට විශේෂ වෙනමම ආකාරයක ස්ටෝරියක් එපිසෝඩ් එකක් යන්න පුළුවන් කියන කාරණාව අපිට සක්සුදක්සේ පැහැදිලි. සමයා එක්තරා ආකාරයක මේ සමහර විට රොග් ගිහිල්ලා කියලා කියන්න පුළුවන් සමහර විලන් චරිතයක රඟ දක්වනවා වෙන්නත් පුළුවන් සීරස් එක ඇතුලේ. ඔව් ඒ වගේම තව විශේෂ ලෝකෙ කෙනෙක් ඉන්නවා. මේ අපිට මතක් කරන්න ඕන මේ කිඩ් ලෝකි කියන කෙනා. මෙයා ඉදිරියේදී එන යන් ඇවෙන්ජර්ස් ප්‍රොජෙක්ට් එකට මේ කිඩ් ලෝකි එනවා කියන කතන්දරේ රූමර්ස් ගොඩාක් තියෙනවා. ඒ වගේම කිඩ් ලෝකි කියලා කියන්නේ විශේෂයෙන්ම ඔය ඕල්ටර්නේටිව් ලෝකිගේ රියැලිටිස් වලට එනකොට අපිට නැතුවම බැරි චරිතයක්. ඒ වගේම අනිත් එක තමයි මේ ෆියුචර් ලෝකෙ කෙනෙක්. මෙයා අර ඔව් ඩිස්ටෝපියන් යුනිවර්ස් එක මෙයා පිළිගෙන ඉවරයි. මෙයා තමයි ගොඩ් ඔෆ් ඊවිල් කියලා. ඕල් ගොඩ් ලෝකි. ඔව් මෙයා ලයික් ලිටරල් ඕල් ගොඩ් විදියට මෙයා ගේම ගහලා නිකන් හෙන්නම ඇරියස් පිට ඉන්නේ. ඉතින් එයා ඉන්නවා. ඉතින් ඊට අමතරව තව පොඩි සිද්ධි ගණනාවක් තියෙනවා. ඒ වගේම අපිට මේ සීරීස් එකේ ට්‍රේලර් එකේදී බලා ගන්න පුළුවන් වෙනවා මේ
ප්‍රසිඩන්ට් ෂිප් එකටත් ඉන්න ලෝකී කෙනෙක්. ඉතින් ඇමරිකාවල ප්‍රසිඩන්ට් කෙනෙක් විදිහට ඉන්න වෝට් එක ඉන්න ලෝකී කෙනෙක් බලා ගන්න පුළුවන් වෙනවා. අතර මේක 2016 අවුරුද්දේදී MCU mini series එකක් ගියා කොමික් වල වෝට් ලෝකී කියලා. ඉතින් ඒකෙන් තමයි මේ ඇඩැප්ටේෂන් එක කෙලි මරන් තියෙන්නේ. ඉතින් එයා වෙන වේරියන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. නැත්තම් මේ අපේ පිසුවිකාර නටන ලෝකීම වෙන්න පුළුවන්. කොහොම වුණත් ලෝකී ඔන්න series එකේ හැටියට නම් ප්‍රසිඩන්ට් එක කමට ඉල්ලනවා. Come on. What did you expect? ඉතින් ඒ විතරක් නෙමෙයි අර මේ Marvel එකෙන් මේක වටා මේ විශේෂ දෙයක් කරලා තියෙනවා මේ මේ real life එකේ දේවල් එක්ක Marvel එක හෙනම සෙල්ලමක් කරනවා වගේ සිද්ධියක් තියෙනවා. එතනදී අපිට බලා ගන්න පුළුවන් මේ සමහර විට මේ මේ ලෝකි කියන චරිතය මේ අපේ ලෝකේ නැත්නම් මේ අපේ ඇත්ත ලෝකේ අතීතයේ සිදුණු යම් යම් සිදුවීම් වලට දායකත්වයක් දක්වාගෙන පොන්ට් එක. ඒකට අපිට ප්‍රධාන වශයෙන් කියන්න පුළුවන් කාරණයක් තමයි මේ 1971 අවුරුද්දේදී මේ අපේ රියල් වර්ල්ඩ් එකේ ඇත්තම හරි අමුතු සිදුවීමක් වෙනවා. මේක අභිරහස් සිදුවීමක් තවමත් මේක විසඳෙලා නැහැ. Unsolved incident එකක් විදිහට තමයි මේක තියෙන්නේ. ඒ තමයි මේ DB Cooper කියන අභිරහස් චරිතයේ කතන්දරය. ඉතින් DB Cooper කියන චරිතය ඇත්තම මේ 1971 අවුරුද්දේදී විශාල මුදල් බංකොලයක් සිද්ධ කරනවා. ඒ මුදල් බංකොලය සිද්ධ කළා මෙයා ප්ලේන් එකක නැගලා ප්ලේන් එක හයිජැක් කරලා ඊට පස්සේ එකපාරටම අතුරුදහන් වෙලා යනවා. ඉතින් එදා ඉඳන් අද දක්වාම මේ DB Cooper කියන චරිතයට මොකද්ද උනේ කියලා ඇත්ත ලෝකෙන්ද මොකද්ද උනේ කියලා අදටත් අභිරහසක්. අතුරුදහන් වෙලා. ඉතින් ඔන්න ඔය රියල් ඉන්සිඩන්ට් එක බොහොම ලස්සනට පැරලල් යන විදිහට මේ සීරීස් එකේදී කරනවා කියලා අපිට දැන් බලා ගන්න පුළුවන්. ඉතින් DB Cooper ගේ චරිතය රඟ දක්වන්නේ අපේ මේ ලොකි. ඉතින් අර ලොකි ප්ලේන් එකෙන් අන්තරස් දාන්න වෙලා යන්නේ හයිම්ඩාල්ගේ උදව්ව ඇතුව බයිෆ්‍රොස්ට් එකෙන් කියලා අපිට සීරීස් එකේ ට්‍රේලර් එකෙන් බලා ගන්න පුළුවන් වුණා. ඉතින් හරිම ලස්සනට අර රියල් වර්ල්ඩ් එකේ ඇත්තටම සිදුවුණු සිදුවීම් වලට මේ ලොකිගේ අර අර එයාගේ ඇඟිලි ගැසීමුත් වෙනවා කියන අයිඩියා එකත් අපිට දැන් සීරීස් එකෙන් බලා ගන්න පුළුවන් කියලා හිතන්න පුළුවන්. ඔය DB Cooper අතුරුදහන් වෙන කෝ කියලා 1971. ඩයල් එක තාම ජීවතුන් අතර ඉන්නව නම් කොහොමද ආතල් එක එයාව යූස් කළා මේ TV series එකකටත් එනවා කියන බලාගෙන ඉඳිනාකෙදී විශ්වාස කෙරේ. ඒ වගේම ඔය ජීවතුන් අතර ඉන්න කෙනාට මට මතක් වුණ තව පොයින්ට් එකක් තමයි දැන් ඇත්තටම ප්‍රසන්ට් එකේදී නැත්නම් වර්තමානයේදී මේ හයිම්ඩල් කියන චරිතය මෙය ගිහිල්ලනේ. අපිට මතකයි තේනෝස් විසින් ඉන්ෆිනිටි වෝ එකේදී ආවත් මරලා දාන. ඉතින් 1971 දී ඔය DB Cooper කතන්දරය වෙන නිසා එයා අර ප්ලේන් එකෙන් එළියට පයින්කොට ලෝකි කතා කරනවා නේ හයිම්ඩල් කිය සමන් කරනවා බයිෆ්‍රොස්ට් එක. ඉතින් ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බ දැන් හයිම්ඩල් මැරිලා නම් කොහොමද එතනදී මෙයා මේ බයිෆ්‍රොස්ට් එක සමන් කරන්නේ කියලා. ඉතින් ඔන්න ඕකට උත්තරේ ඒක තමයි. මේක වෙන්නේ අතීතයේ වෙන සිදුවීමක්. ඒ කියන්නේ ලෝකි ටයිම් ජම්ප් කරලා තියෙනවා අතීතයට. මම දන්නා ඒක TV එකේ ඔතොරිටි එකේ අනුදැනුම අතුව සිද්ධ වුණ දෙයක්ද කියලා. කොහොමුණා මෙතනදී ලෝකි ඉතිහාසයේ යම් යම් තැන් වලින් මතුවෙන්න පුළුවන් කියන අයිඩියා එක සීරීස් එකේ ට්‍රේලර් එකෙන් අපිට දීලා තියෙනවා. ඒකට අර තව පොඩි සනාථ කිරීමක් කරොත් එතනදී ලෝකි මේ හයිම්ඩල්ට වගේම එයාගේ බ්‍රදර් තෝර්වත් මෙන්ෂන් කිරීමක් කරනවා. එතන මේ දෙන්න ඉස්සර නම් මේ දෙන්න අතර තියෙන සම්බන්ධතාව එක්තරා කර විරසක වීමක් තියෙනවනේ. මෙතන මොකක් හරි ට්විස්ට් එකක් තියෙනවා. බ්‍රදර් හයිම්ඩල් you'd better be ready. මෙතනදී අර ලෝකෙ ඕල්මෝස්ට් ෆෝත් වෝල් එක බ්‍රේක් කළා වගේ එයාට ඕන ඕන දේවල් ඕන ඕන විදියට මේ වෙනස් කරන කතන්දරයක් තියෙනවා. මොකද ඔබ්වියස්ලි මාවල් වලට ඉන්න කැරක්ටර්ස් වලින් එහෙම දෙයක් කරන්න පුළුවන් කැරක්ටර්ස් අතරින් එක්කෙනෙක් තමයි ලෝකි කියන්නේ. ඉතින් මෙයා හරිම ඉන්ටරෙස්ටිං කැරක්ටර් එකක්. ගොඩ් ඔෆ් මිස්චීෆ්. ගොඩ් ඔෆ් මිස්චීෆ් කෙනෙකුට තමයි මතක් උනේ. අපි ලෝකෙගේ මැජික් ගැන ශවිඳු මේ එක එක ආකාර වලින් දැකලා තිබුණාට එයා මෙහෙම කළා මේ මේවා දැක්ක පළවෙනි වතාව තමයි මේ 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 ට්‍රේලර් එකේ අර කොළ පාට යාගේ ලෙජිට් මැජික් මේ අපිට බලා ගන්න පුළුවන්. එක්කෝ ඒ ඕල්ටර්නේටිව් රියැලිටි එක ලෝකෙ වෙන්න පුළුවන්. අපි දන්නේ නැහැ. ඉතින් ඔන්න ඔක තමයි කතන්දර. ඒ වගේම අමිල මේ ට්‍රේලර් එකේදී අපිට හරි අපූර්ව තවත් කාරණාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ ඊස්ටර් එග් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි මේ රොක්ස් කාට් කියලා අපිට බෝඩ් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේ රොක්ස් කාට් කියන නම ඇහුව ගමන්ම Marvel fans ලා නම් මතක් වෙන්න ඕන ක්ලික් වෙන්න ඕන වචනයක් තියෙනවා. ඒ තමයි Roxxon Corporation කියන එක. ඉතින් මේ Roxxon Corporation කියලා කියන්නේ මේ Marvel විශ්වය ඇතුළේ ඉන්න Marvel comic විශ්වය ඇතුළේ ඉන්න ලොකු බලයක් තියෙන corporation එකක්. හැබැයි මෙයාලා හොඳ දේවල් කරන කට්ටියක් නෙමෙයි. ඊටම දූෂිත දේවල් කරන කට්ටියක්. ඉතින් මේ Roxxon Corporation එක ගැන mentionings අපිට මේ MCU එක පුරාවටම series වලදී විවිධ තැන්වලදී බලා ගන්න පුළුවන් වුණා. එකක් තමයි Agent Carter series එකේදී අපිට මේක ගැන mention එකක් හම්බෙනවා. එවම Cloak and Dagger කියන සීරීස් එකේදීත් මේ Roxxon කියන
කෝපරේෂන් එක මේජර් රෝල් එකක් රකදක්වනවා හැබැයි මේ ක්ලෝක් ඇන්ඩ් ඩැගර් කියන සීරීස් එක ඇත්තටම ජනප්‍රිය වෙන්නේ නැහැ දැන් ඩිස්කන්ටිනියු වෙලා තින්න ඉතින් ඒ වගේම මේ Netflix ලා නිර්මාණය කරපු Dare Devil සීරීස් එකේදීත් ඉලෙක්ට්‍රා කියන චරිතය මේ රොක්සන් කෝපරේෂන් එක ගැන පොඩි මෙන්ෂන් කිරීමක් කරනවා The Japanese branch of Roxxon and I planted a little bug to crush their system Yeah I heard it ඉතින් ඔන්න ඔය ඊස්ට් එග් එකක් මෙතනදී අපිට රොක්ස් කාඩ් කියන නමින් දීලා තියෙන අත්‍තරම රොක්ස් කාඩ් කියලා කියන්නේ නිකන් අර අපේ ඇත්ත ලෝකයේ තියෙන Amazon වගේ ලොකු චේන් එකක්. ඉතින් ඇට්ලා බලපු කෙනෙක්ටනේ අර කැබේජ් කෝපරේෂන් එක. No! Not my cabbage corp. ඉතින් ඒ ඊස්ට් එග් එකක් මෙතනදී හරි අපූර්වට දීලා තියෙන. ඉතින් රොක්සන් කෝපරේෂන් එකත් උන්න දැන් MCU එකට ලෙජිට් විදියට එන්ටර් වෙලා තිනවා කියලා අපිට කියන්න පුළුවන්. So ඉදිරියේදී it's a matter of time අනිත් characters ටික මොකද Roxxon Corporation එකට රිවියුම දායකත්වයේ වෙන නැත්නම් සම්බන්ධ වෙන චරිත ගණනාවක් ඔන්න Daredevil, Kingpin, Elektra, ඒ වගේ අනිත් පැත්තෙන් ගත්තොත් Norman Osborn අනිවාර්යයෙන්ම සම්බන්ධතාවයක් කාරණා. මොකද ඉස්සරහට speculations තියෙන Far From Home එකේ ලොකු මේව ටිකක් වෙයි කියලා. ඒක ගැන අපි පොඩ්ඩක් ඉස්සරහට කතා කරමු. ඉතින් මේකත් විශේෂම කාරණාවක් තමයි. ඉතින් Roxxon Corporation එක මේ series එකේ villain පාට පත් වෙන තියෙන chance ගණන් අඩුයි. හැබැයි අපිට villain වෙන්න පුළුවන් කියලා හිතන්න පුළුවන් තවත් චරිතයක් ඉන්නව නේද? අනිවාර්යයෙන්ම ශවිදෝ. මේ තමයි Loki. ඒ කිවි? ඉතින් මේ alternative timelines ගණනාවක් තියෙනකොට ශවිදෝ අපිට speculation එක ගේන්න පුළුවන් දෙයක් තමයි ශවිදෝ මේ මේක ඇතුලේ මේ රෝග් යන ලෝකෙ කෙනෙක් ඉන්න පුළුවන් කියන කාරණාව. ඒ කියන්නේ වෙන version එකක් තියෙනවා වෙන variant කෙනෙක් ඉන්නවා එයා රෝග් ගිහිල්ලා. ඔව් රෝග් ගිහිල්ලා ලෝකී ගෙම. ලෝකී ගෙම like power hungry version එක සමහරටර අනාගතයේ like literal not good ලෝකී වෙන්නත් පුළුවන්. මේ කාරණාව වෙනස් වෙන්නත් පුළුවන් සම්පූර්ණයෙන්ම. හැබැයි ගොඩක් rumors තියෙනවා මේ ලෝකී කතාවේ villain ලෝකීම වේවි සහ අවසානයේදී අපේ ලෝකී මේ time streams ටික ආයේ අතතත්තර පත් කරන්න බැටල් එක යන්නේ ඒ ලෝකෙ කෙනෙක් එක වෙන්න පුළුවන් කියන කාරණාව ටේබල් එකේ තියෙනවා නේද? මොකද මේ සීරීස් එක විලන් කෙනෙක්ගේ පාදක කරගෙන ගියාට මොකද අපි මතක් කරන්න ඕන මේක තමයි මාවල් ලගේ විලන් කෙනෙක්ව බේස් කරගෙන යන නැත්නම් පාදක කරගෙන යන යාව මැදේ තියාගෙන යන පළවෙනි සීරීස් එක නැත්නම් ප්‍රොජෙක්ට් එක. ඉතින් සීරීස් එක අන්තිම වෙනකොට මම හිතන්නේ ලෝකෙව තවත් ෆෑන් ෆේවරිට් චරිතයක් බවට පත් කරාවි නේද? ට්විස්ට් එකක් දේවි. හොඳ. ඉතින් ඔය කාරණාව නිකන් පොඩි රූම එකක් විතරයි. ඉතින් අපි බලමු. ඔබ්වියස්ලි අපි වොන්ඩර් විෂන් එකට ලොකු ස්පෙකියුලේෂන්ස් ගෙනාවා. අන්තිමට වුණේ මොකද්ද කියලා අපි දැක්කනේ. ඉතින් අපි මේක පොඩ්ඩක් බලාගෙන ඉමු. අපි අනිවාර්යයෙන්ම ට්‍රේලර් මේ ඉදිරියේ දෙන එපිසෝඩ් වල බ්‍රේක් ඩවුන් කරන්න බලාපොරොත්තු වෙනවා. තව පොඩි ඩීටේල්ස් ටිකක් අපිට අවශ්‍යයි නේද ශාන්? අනිවාර්යයෙන්ම. ඉතින් ජුනි 11 වෙනිදායින් පස්සේ අපිට නැවතත් සුපුරුදුම් පරිදි සතියකට වාරයක් මේ ලොකි එපිසෝඩ් එක බලාගන්න පුළුවන් වෙනවා. ඉතින් සති 6ක විතර කාලයක් නැත්තම් එපිසෝඩ් 6ක් විතර දැනට ආරංචි වෙන විදිහට මේ සීරීස් එකේ බලාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒ වගේම මේ සීසන් 2 එකටත් රිනියු වෙලා කියලා අපිට ආරංචි මාර්ගය තියෙන එක ගොඩාක් දුරට ඇත්තක් වෙන්න පුළුවන් කාරණා. මොකද ඒක එලියට ඇවිල්ලා තින්නේ අපි හොඳින්ම දන්න චරිතයකින්. ඒ තමයි ෆිල් කෝසන් රගපාන නළුවෙනි ක්ලාග් ග්‍රේ. ඉතින් එයාගේ කටින් තමයි මේ පොඩක් පිට වෙලා තින්නේ. මේක ස්ක්‍රීන් රෑන්ඩර් තමයි මේ මීඩියා එකට දීලා තිබ්බේ. ඉතින් ඒ කොහොම වෙයිද දන්නේ නැහැ. කොහොමවත් ඉතින් මං හිතන්නේ නැහැ මේ මාවල් ලා නැත්තම් කෙවින් ෆයිගේ කට්ටිය මේ ටොම් හිඩ්ලසන් වගේ සිරාම නළුවෙක්ගෙන් උපරිම ප්‍රයෝජනෙයි නොගෙනිදී කියලා නේද? අනිවාර්යෙන්ම අනිවාර්යෙන්ම මට තේරෙන විදිහට දැන් මෙයා අවුරුදු කීපයක් ඉන්නෝනේ මේ අපේ Avengers cast එක ඊළඟට Marvel Cinematic Universe එකත් එක්ක. මම නම් කියන්නේ obviously ඉදිරි තව අවුරුදු 5ක් 6ක්වත් අඩුමතරමේ මෑගෙන් උපරිම ප්‍රයෝජන ගන්න පුළුවන්. මෙයා Hugh Jackman type චරිතය. ඔව්. ඒ වගේම එතනදිම කියන්න ඕන මේ අනාගතයේ දැන් ඉදිරියේදී series the MCU එකෙන් series the films the බර ගානක් එන්න තිනවනේ. ඉතින් ඔය series වලට හරිය නැත්තම් මේ MCU එකේ ඉදිරි ගමනට මේ Loki series එක කොහොම සම්බන්ධ වෙයිද? ඒකට tie up වෙයිද? ඔව්. ඉතින් අපි දැක්කා මේ Wonder Vision නම් කෙලින්ම Multiverse of Madness, Doctor Strange Multiverse of Madness, ඊළඟට Spider-Man 3 movie එකත් එක්ක directly tie up වෙනවා. ඊට අමතරව අපේ Falcon and the Winter Soldier ගත්තොත් ඒක obviously ඉදිරියේ තියෙන අපේ මේක Armor Wars, Secret Invasion වගේ කතන්දර මේ Captain America 4, Iron Heart ඒ වගේ කතන්දර වලට directly tie up වෙවි කියන කාරණාව තියෙනවා. එතකොට ලෝකෙක ජරමරේ මේවා නිකන්
ගහන මිනි සීරිස් නේ මලට මේ සල්ලි හොයන්න ඕන වට්ටම ගහන ඒවම නෙවෙයි. ඔව්. දැනට ඒ වගේම මේ ඉන්ටර්නෙට් එක පුරා මේ ට්‍රේල් එක විසිරීලානේ තියෙන්නේ. ඉතින් දැනට තියෙන දත්තන් හෝ මේක තමයි Marvel ලගේ දැනට සාර්ථක වෙන්න වැඩිම හැකියාවක් තියෙන ට්‍රේලර් එක කියලා නැත්තම් සීරිස් එක කියලා දැන් speculations යන්නේ. ඉතින් මේ කාරණාවත් එක්ක ප්‍රධාන සීරිස් කීපයක් තියෙනවා මේක අපිට ඉදිරියේදී directly tie up වෙන්න. ප්‍රධානකම ප්‍රධානම එක තමයි obviously අපි කියවනේ Kang the Conquerorගේ directions එක්ක අපි මේක කෙලින්ම බලන්න තියෙන්නේ Ant-Man සහ Wasp Quantum Mania කියන ඒ කතාවට. ඊට අමතරව මම පෞද්ගලිකවම විශ්වාස කරන මානව ආස සිද්ධියක් තමයි මේ ලෝකී කතන්දරේ Thor Love and Thunder එකට directly connect වෙවි කියන කාරණාව. මේක මම ඒ කියන්නේ කීප දෙනෙක් කියවපු දෙයක් සහ මේක මෙහෙම වුණොත් සිරා. මොකද අපි ගොඩක් වෙලාවට කල්පනා කරපු දෙයක් තමයි Thor Love and Thunder එකේ ඉන්නේ Jane Foster'ගේ මේ අපේ Iron Man sorry Thor. මේ ඉතින් මේ Lady Thor'ට මේ බෙකි කියන විදිහට මියල්නිය හේකුත් තියෙනවා. මේ රූමර්ස් යන විදිහට මේ Lady Thor'ට මියල්නිය එක දෙන්නේ අපේ ලෝකි ඕල්ටර්නේටිව් යුනිවර්ස් එකකින් පන්නන එකක් කියලා කියනවා. හැබැයි ඒක ඒ තරම් ලේසි නෑ කතන්දරේ. නමුත් ඒක extra ආකාරයක ටයින් එකක්. මේක obviously prediction එකක් විතරයි. මේක සාර්ථක වෙන්න තියෙන්නේ 100.01 ගානක possibility එකක් විතරයි. මේක අර මගේ favorite එකක් නිසා මම කිව්වේ. ඊට අමතරව තව මොනවාද සම්බන්ධ? ඒ වගේම ප්‍රධාන වශයෙන්ම මේ series එකක් tie up වෙන film එක තමයි Doctor Strange film එක නැත්තම් Multiverse of Madness. ඉතින් අපිට මේ series එකේදී time එක ගැන කතා කරනවා කියලා කිව්වත් අතන time එකත් එක්ක අනිත් පැත්තෙන් space එක ගැනත් කතා කරන්න වෙනවනේ. ඉතින් space කියලා කියන්නේ multiverse එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම multiverse එක ගැන කතා කරනකොට එතන අනිවාර්යයෙන්ම ඉන්න චරිතය තමයි Doctor Strange කියලා කියන්නේ. ඉතින් අනිත් පැත්තෙන් ගත්තොත් reality එක messed up කරන අපේ Wanda ඉඳගෙන මේ පැත්තෙන් ගත්තොත් හරි වෙලාවටම අරු time එක විනාශ කරනවා. ඉතින් ඔය දෙන්නගෙම ප්‍රශ්න විසඳන්න සමහර විට Doctor Strange මෙතනට මැදිහත් වෙන්න සිද්ධ වෙවි. අපි දන්නේ නැහැ. මම කියන්නේ series එකේදී අර අපි speculate කරා වගේ Wonder Vision එකේදී Doctor Strange යයි කියලා අපි බලාගෙන හිටිය වගේ මේකෙත් බලාගෙන ඉන්නේ කියලා නෑ. ඒකනේ මේ කියන්නේ මේක ඉවරුණයින් පස්සේ කෙලිම tie up වෙන්න තියෙන film එක තමයි Doctor Strange 2 Multiverse of Madness. ඉතින් ඒත් එක්කම අනිවාර්යයෙන්ම අලුත්ම villains ලා set එකක්, අලුත්ම චරිත, සමහර විට අපිට cosmic entities ලා, ඒ වගේ tribunal වගේ චරිත. ඔව්, ඒ වගේ අඩුමුතරම mentioning හරි අපි දැක්ක Doctor Strange එකේ පළවෙනි කතාවේ Levin Tribunal ලා mention වෙනවා පොඩ්ඩක්. ඉතින් ඒ වගේ කතන්දර කීපයක් අපිට ආරංචි මාර්ගේ නේම ඒ එන විදියට අපි බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මේන්ම කතාව ඔන්න ඔක තමයි. ඉතින් ලෝකි සීරීස් එක ගැන දැනට ට්‍රේලර්ස් කීපයක් ඇවිල්ලා තියෙනවා. කතා කරන දේවල් ওই දේවල් තමයි අද අපිට තියෙන්නේ. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අනිවාර්යයෙන්ම හම්බෙමු. හැබැයි ඊට කලින් මතක් කරන්න ඕන තව පොඩි දෙයක් තියෙනවා. ඔව් අනිවාර්යයෙන්ම. ඉතින් ලෝකි ගැන විතරක් කතා කරලා හරියන්නේ නැහැ නේද? මුලින්ම කියන්න ඕන මේ වගේ වීඩියෝස් ගේන්න අපිට ඔයගොල්ලන්ගෙන් ලැබෙන සපෝට් එක අනිවාර්යයෙන්ම ගොඩාක් වැදගත්. ඉතින් ඔයා අපේ වීඩියෝ එකක් බලලා අපිට ලයික් එකක් දාලා අපිට කමෙන්ට් එකක් දාලා දෙන ඒ සපෝට් එක. ඒ වගේම අපේ ප්‍රශ්න අහන එක. ඔව් අනිවාර්යයෙන්ම අපේ හොඳ නරක කියන එක. ඉතින් එතනින් එහාට ගිහිල්ලා ආ ඊටත් වඩා අපිත් එක්ක ක්ලෝස් කනෙක්ෂන් එකක් හදාගෙන තව දුරටත් සපෝට් කරන්න කැමතිද? එහෙනම් ඔයාට හරියනම දැන තමයි හයිප් ඉන්සයිඩර්ස් කියලා කියන්නේ. මෙතනදී අපි යටින් ලින්ක් එකක් දාලා තියෙනවා. හයිප් ඉන්සයිඩර් එකට ජොයින් වෙන්නේ කොහොමද? එකට යන්නේ buy me a coffee කියන platform එකට ගිහිල්ලා එතනින් හයිප් ඉන්සයිඩර් එකට ජොයින් වෙන්න. ඔයාට හයිප් ඉන්සයිඩර් කෙනෙක් වෙලා සුපිරි හයිප් එකෙන් films ගැන, TV series ගැන, geek ලෝකේ තියෙන ඕන මලදානයක් කතා කරන්න අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඒ වගේම කියන්න ඕන තව කාරණාවක් තියෙනවා ශමිතෝ. මේ කොරෝනා කාලේ ආයෙම ලංකාවට කොරෝනා වැඩි වෙලා තියෙනවා කියලා අපි දන්නෝනේ. ඉතින් පුළුවන් තරම් උපරින් මේ පරිස්සම් වෙලා දිනදා වැඩ කටයුතු කරන ගම අනිවාර්යයෙන්ම හයිප් එකක් තියාගෙන පරිස්සමෙන් ඉන්න. ඉතින් ඒක තමයි මේන්නෙම කියන්න තියෙන්නේ නේද ශමිතෝ? ඉතින් මේ වගේම තවත් අපූරු කරුණු රැගත් Marvel විශ්වයේ වීඩියෝ එකකින් හමු වෙනකම් කියන්න තියෙන එක දෙයයි. Stay safe, stay high.